දැනලා පෙරවරු 8යි විනාඩි 2යි මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවයයි. ධර්මානුශාසනාව සුපින්නතුනි, අද ධර්මානුශාසනාව සිදු කරන ගෞරවනීය දේශකයාණන් වහන්සේ බොරලැස්ගම කටුවාවල පරම ධම්ම විශුද්ධාරාමාධිකාරී පැපිලියාන සුනිත්‍රා දේවි පිරිවනේ නියෝජ්‍ය පරිවේනාධිපති ශාස්ත්‍රපති පූජනීය ගොම්බද්දල දමිත ස්වාමීන්ද්‍රයන් වහන්සේ අද ධර්මානුශාසනාවේ පූර්ණ දායකත්වයෙන් කටයුතු කරන්නේ යක්කල කිරිකිත්ත මුල්ල අංක 289 35 පදිංචි කුලාන් තමුදිත පෙරේරා සහ ලියෝමි ශාවින්දි පෙරේරා ඇතුළු පවුලේ සියලු දෙනා විසින්. පින්තුනි, මේ මොහොතේදී ගෞරවනීය දේශකයන්න් වහන්සේට දැහත් වට්ටිය පිළිගන්වා ධර්මානුශාසනාව සඳහා ආරාධනා කිරීමේ කටයුත්තයි සිදුවන්නේ. මේ මොහොතේදී යක්කල කිරිකිත්ත මුල්ල අංක 289 35 පදිංචි කුලාන් තමුදිත පෙරේරා විසින් දැහත් වට්ටිය පිළිගන්වා ගෞරවනීය දේශකයන්න් වහන්සේට ධර්මානුශාසනාව සඳහා ආරාධනා කර සිටිනු ලැබුවා. සාදු සාදු සාදු. පින්තුනි, අද ධර්මදේශනාවේ මාතෘකාව භාවනාව පිළිබඳව මාතෘකාකටගත් ධර්මානුශාසනාවයි. අප හැමෝටම ධර්මයේ ශ්‍රවණය කරන්නටයි සූදානම් වන්නේ. ධර්ම ශ්‍රවණයට පෙර තිසරණ සහිත පංචශීලය සමාදන් වීම සඳහා අපි දැන් නමස්කාරය කියමු. අවසරයි ස්වාමීන්ද්‍රයන් වහන්සේ. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා
සද්ධම්මං මුනි රාජස් සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. භාවේති කුසලේ ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතායාති භාවනාතිති. සාදු සාදු සාදු. ශ්‍රද්ධා බුද්ධ සම්පන්න වාසනාවන්ත කාරුණික පින්නතුනි, ජාතික ගුවන් විදුලිය ඔස්සේ විකාශනය වන ධර්මදේශනා මාලාවෙහි මේ මොහොතට નિયમિત ධර්මදේශනාවටයි දැන් ඔබ අපි සම්බන්ධ වෙන්නේ. මේ පින්කමේ අද දින දායකත්වයේ දක්වන යක්කල කිරිකිත්ත මුල්ල නොම්බර 289 35 6 නිවසේ පදිංචි කුලාන් කමුදිත පෙරේරා ලියෝමි සාවින්දි පෙරේරා කියන පින්වත් පිරිස වගේම මේ මැදිරි පරිශ්‍රය තුල රැඳී සිටින පින්වත් පිරිසත් නිවෙස්වල සිට මේ පින්කමට සම්බන්ධ වන පින්වත් සියලු දෙනාමත් පළමුවෙන් තිසරණ සහිත පන්සිල් සමාදන්ව සිල්වතුන් හැටියට ඉඳගෙනයි මේ ධර්ම දානමය පින්කම සිද්ධ කරනු ලබන්නේ. මේ කරන පින්කමේ මූලිකම පරමාර්ථය හැටියට කුලාන් කමුදිත පෙරේරා පුතුණුවන්ට උපන්දිනයට ආශිර්වාද කිරීම, ඒ වගේම ලියෝමි සාවින්දි පෙරේරා දියණියටත් ඒ උපන්දිනය සඳහා ආශිර්වාද කිරීම මාපියන් විසින් අරමුණු කරගෙන තියෙනවා. මම හිතන්නේ ඊ타ත්ම වටිනා යහපත් අරමුණක් මුල් කරගෙන සිදු කරනු ලබන යහපත් ක්‍රියාවක්. සාමාන්‍යයෙන් සමාජයේ උපන්දින සමරනවා කියලා කියනකොට ගොඩාක් අයට මතක් වෙන්නේ සාද පැවැත්වීම. කවුරු හරි කිව්වොත් අද මගේ උපන්දිනය කියලා අනිත් තවට ඉන්න අය එකපාරටම කියන දේ තමයි එහෙමනම් අපට පාටියක් දෙන්න කියලා. සාද පවත්වල උපන්දින සමරන චාරිත්‍රය පින්නතුනි මේ බටහිර සංස්කෘතීන් ගෙන් අපි උරුම කරගත්ත එක්තරා සංකර චාරිත්‍රයක්. උපන්දිනයක් සමරනකොට හැබෑවටම කළ යුත්තේ පින්කම. කෙටියෙන්ම ගත්තොත් උපන්දිනයක් සමරනවා කියලා කියන්නේ මේ ලෝකේ අපට ජීවත් වෙන්න තියෙන කාලයෙන් අවුරුද්දක් අඩු වීම. ඒ අවුරුද්ද අඩු වෙවි අපි ටිකෙන් ටික ලං වෙන්නේ කොතනටවත් නෙවෙයි මරණය කරයි. ඒ මරණය කරා යන ගමනේදී බෞද්ධයන් හැටියට අපි අතර විශ්වාසයක් තියෙනවා මරණින් පසු ඊළඟ උත්පත්තියක් තියෙනවා කියලා. ඒ උත්පත්තිය ලබන තැන යහපත් කරගන්න ලැබිච්ච හොඳම සහ වටිනාම අවස්ථාව තමයි මේ උතුම් මනුෂ්‍යාත්ම භාවය. අපි අද මිනිස්යන් හැටියට හිටියට පෙර භවයේ සමහර විට ත්‍රිසංගත ලෝකවලත් ඉපදිලා ඉන්න ඇති. ඒ විතරක් නෙවෙයි ඇතැම් විට പ്രേතාදී ලෝකවල ඒත් ඉපදිලා ඉන්න ඇති. කරපු పూర్ව යහපත් කුසල ශක්තියෙන් නිසා මේ මනුස්ස ආත්මය දැන් ලබලා තියෙන්නේ. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළා සක්වල තුල මහණෙනි ලෝක 31ක් තියෙනවා. මනුස්ස ලෝකේ 1යි, දිව්‍ය ලෝක 6යි, අපාය 4යි, බ්‍රහ්ම ලෝක 20යි.
රූපාවචර 16යි අරූපාවචර 4යි. මේ ලෝක 31 අතර තියෙන වටිනාම ලෝක මොනවද කියලා ඇහුවොත් සමහර විට අපි නම් කියයි එක්ක දිව්‍ය ලෝක වටිනව නැත්නම් බ්‍රහ්ම ලෝක වටිනවා කියලා. නමුත් ලෞතුරා බුදුහාමුදුරුවන්ගෙන් ඔය ප්‍රශ්නේ අහපු හැම වෙලාවකම උන්වහන්සේ දුන්නේ එකම එක උත්තරයයි. ඒ කියන්නේ මේ කියපු ලෝක 31 අතරම වටිනාම ලෝකය මනුස්ස ලෝකය කියලා. මනුස්ස ලෝකයේ වටිනවයි කියලා කියන්නේ පින්නතුණී සැප සම්පත් විඳීම අතින් අරගෙන නන් නෙවෙයි. ඒ අතින් ගත්තොත් මනුස්ස ලෝකයේ හොඳ තැනක් නෙවෙයි. ඇයි? මේ මනුස්ස ලෝකයේ අපි සැප කියලා හිතාගෙන ලං කරගන්න බොහෝ දේවල් කෙලවර වෙන්නේ දුකෙන්. දැන් මේ වැඩිහිටි අම්මල තාත්තලගෙන් ඇහුවොත් මේ ලෝකේ ඔබට තියෙන වටිනාම සැපත සතුට මොකද්ද කියලා කියයි දරුවෝ නිසා ලබන සැපත සතුට කියලා. දරුවන් නිසා සැප සතුට කියන එක අපි අත්විඳිනවා වගේ පෙනුනට මොහොතක් හිතන්න වැඩිපුර අපි විඳලා තියෙන්නේ දරුවෝ නිසා දුක නෙමෙයිද? මේ ලෝකෙට දරුවන් බිහි කරන්න ගිහින් අම්මලා විඳින්න තියෙන බරපතලම දුක විඳිනවා. බිහි කළ දරුව ඇතිදැඩි කරන්න පෝෂණය කරන්න තාත්තලා අම්මලා දෙගොල්ලම අනන්ත දුක් විඳිනවා. ඒ දරුවට උගන්වන්න ඊළඟට දුක් විඳිනවා. ඒ දරුව ආරක්ෂා කරගන්න පරිස්සම් කරගන්න ඒත් දුක් විඳිනවා. පස්සෙන් යනව නොඑක් විදිහට ඇහැ ගහගෙනම ඉන්නව එකක්වත් සැප නෙවෙයි. ඊළඟට ඉගෙනගත්ත දරුවට රැකියා හොයන්නත් එතනත් දුක් විඳිනවා. දරුවට ආවාහ විවාහ කරලා දෙන්න ඊළඟට දුක් විඳින්න ඕන. ඒ දරුවගේ දරුවන් හදන්න ඊළඟට අම්මලා තාත්තලා දුක් විඳිනවා. කවදක හරි දරුවෝ අපෙන් වෙන් වෙනකොට උරුම වෙන්නේ දුක නෙවෙයිද? දරුවෝ වෙන්න උනත් කවදක හරි අපට දරුවන්ගෙන් වෙන් වෙන්න වෙනවා. එතකොට උරුම වෙන්නේ දුක නෙවෙයිද? එහෙමනම් උපන් මොහොතේ ඉඳලා මිය යන මොහොත දක්වාම දරුවන් නිසා දුක උරුම කරගෙන නැද්ද? හැබැයි අපි ඕකට දුක කියන්න කැමති නෑ. ඕක නිකන් සැප වගේ දකිනවනේ. සමහරු ගේ දොර හදනවා. සැප මිදින්න හිතාගෙන. ගේ දොර හදනකොට අනන්ත දුක් විඳිනවා. හැදුවට පස්සේ පරිස්සම් කරන්න, ඒව නඩත්තු කරන්න, ඒව පිරිසිදු කරන්න ඒ දිනපතා දුක් විඳිනවා. කවදක හරි ඒ ගේ දොර අත්හරින්න වෙනකොට එතනත් දුක උරුම නැද්ද? මේ භෞතික ලෝකයේ පින්නතුනි මිනිසා සැප කියලා කියන්නේ දුකටම තමයි. ඒකයි බුදුහාමුදුරෝ දේශනා කළේ මේ ලෝකය දුක මත පිහිටි එකක්. දුක්ඛෝ පතිට්ඨිතෝ ලෝකෝ. එහෙම දුක් විඳගෙන ඉන්න මනුස්ස ආත්ම භාවය සැපවත් කරගන්න තියෙන එකම ක්‍රමය තමයි කුසල් දහම් වැඩිම. ඒ කුසල් දහම් වඩන්න ජීවිතේ විවිධ අරමුණු අපට මුල් කරගන්න පුළුවන්. උපන්දිනයක් සැමරීමත් හොඳ අරමුණක් කුසල් දහම් රැස් කරගන්නට. හැබැයි ඒක අර්ථාන්විතව කරන්නට ඕන අකුසල් නොපිරෙන විදියට. අද සමාජයේ ගොඩක් දෙනා කුසල් පිරිය යුතුම වෙලාවක් වූ උපන්දින අවස්ථාවේ අකුසල් නෙමෙයිද වැඩිපුර පුරවගන්නේ. ඒ නිසාම මේ දරුවන් දෙපළගේ උපන්දිනයට මාපියන් විසින් හොඳම තෑග්ග දීපු වෙලාව කියලා හිතේ සතුට ඇති කරගන්න ඕන. අනිත් අතට ඔබ කරන ක්‍රියාව ආදර්ශයක්. මොකද සමාජයේ ගොඩාක් විට දරුවෝ කැමති Tamanගේ උපන්දින සමරනව නම් අම්මලා තාත්තලා. හැබැයි එවැනි බොහෝ තැන්වලදී සිද්ධ වෙන්නේ මොකක්ද? දරුවන් ඉදිරියේ තියාගෙන නොඑක් දුස්චරිතවල නිරත වෙන එක නෙවෙයිද? විශේෂයෙන්ම තාත්තලා. ඒ කියන්නේ දරුවන්ට ඊළඟ දවසේ සමහර විට පාසලට ගිහින් Tamanගේ යහළුවත් එක්ක කියන්න වෙලා තියෙන්නේ තාත්තගේ බේබදුකම. නැත්තම් කරගත්ත රණ්ඩු සරුවල්. එහෙමත් නැත්තම් නොඑක් විදියට සතුන්ගේ මාංශ වක්ෂණය කරපු හැටි.
ඊට වඩා කොච්චර වටිනවද මෙහිම පින්කමක් කළාම කටක් කැරලා කියන්නත් පුළුවන් අහන කෙනාටත් හිතෙනවා මගෙත් උපන්දිනයට මේ වගේ කියන්න පුළුවන් යහපත් ක්‍රියාවක් කළා නම් කොච්චර හොඳයිද කියලා. සමාජයේ ඒ විදියට හිතනව නම් දරුවෝ වැඩිහිටියෝ දුසිරිතට පෙළඹෙන්නෙත් නැහැ. දරුවන්ට නරක ආදර්ශ සපයන්නෙත් නැහැ. අනේ නිසා ඊතා යහපත් අරමුණක් මුල් කරගෙන කරන උදාරතර පින්කමක් කියලා සතුටු වෙන්න. අද දේශනාවට මා මාතෘකාව හැටියට තෝරගත්තේ පින්නතුනි බෞද්ධ ඉගැන්වීම තුළ එන ඊ타ම වැදගත් ක්‍රියාවක් පිළිබඳව කියන්න. ඔබ අහලා ඇති ත්‍රිවිධ පුණ්‍ය ක්‍රියා. අපි දානය අපට ඊ타ම හොඳට පුරුදුයි. ගෙවල් වල අපි දන් දෙනවා. ඔය වෙසක් පොසොන් කාලයට දන්සල් ඉදි කරලා දන් දෙනවා. සමහර විට දුගී මගේ යාචකාදීන්ට දන් දෙනවා. තිරිසංගත සතුන්ට දන් දෙනවා. දන් දීම අපට පුරුදුයි. ඊළඟට සීලයත් අපට නුපුරුදු නෑ. ඕනම තැනකට ගියාම බෞද්ධයන් හැටියට අපි වැඩ පටන් ගන්නෙ පන්සිල් සමාදන් වෙලා. දැන් මොහොතකට පෙර මේ ධර්ම දේශනාවත් මා ආරම්භ කළේ ඔබ පංචශීලී පිහිටුවලා. උත්සව සභාවල් පටන් ගන්නෙම පන්සිල් දීලා. පින්නතුනි පොයට අපි අටසිල් සමාදන් වෙනවා. සමහරු ආජීව අෂ්ටමක සීලය, නවාංග උපෝසත සීලය, ගිහි දස සීලය ඒවත් ආරක්ෂා කරනවා නැත්තම් ඒවත් සමාදන් වෙනවා. එහෙනම් සීලයත් අපට හොඳට හුරු පුරුදුයි. හැබැයි භාවනාව සමහර විට කෙනෙක් කියයි ඇන්නැත්තේ අපි භාවනා කරනවානේ. පොයට පන්සලේ ආගමික වැඩසටහන් මාලාව ගත්තොත් අනිවාර්යෙන් භාවනාවටත් වෙන්වෙච්ච කාලයක් තියෙනවා. නමුත් ඔය භාවනාවත් එක්ක ගොඩක් අයට මතක් වෙන ඊළඟ දේ මොකද්ද? නිින්ද. පින්නතුනි සමහර වෙලාවල් වල ඇතැම් අය කියනවා භාවනා කරන්න නම් ආසයි ඒත් අර ඉන්න ඉඳිල්ල තමයි එපා වෙන්නේ කියලා. ඇයි භාවනා කරනවා කියනකොටම මතක් වෙන්නේ මොකද්ද? එහෙනම් S2 පියාගන්න ඕන, එරමිනිය ගොතා ගන්න ඕන, අතක් පිට අතක් තියාගන්න ඕන, කොන්ද කෙලින් තියාගන්න ඕන. භාවනාවට තියෙන එකම ඉරියව්ව ඕකද? බණ පොතෙත් කියනව තමයි උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා ආදී වශයෙන්. හැබැයි එකම ඉරියව්ව ඕකනම් සක්මන් භාවනාව කියලා එකක් තියෙන්න විදිහක් නැහැ. ඇයි? සක්මන් භාවනාවේදී කරන්නේ අපි ඉඳගෙන ඉන්න එක නෙවෙයි ඇවිදින එක. ධර්මයේ තුල පෙන්නනවත් පින්නතුනි සතර ඉරියව්වම ඕනේ නම් භාවනාවට උපයෝගී කරගන්න පුළුවන්. භාවනාවේදී වැදගත් වෙන්නේ අරමුණ මිසක ඉරියව්ව නෙවෙයි. එදිනෙදා ජීවිතයේ දෛනික කටයුතු කරන ගමන් ඕනේ නම් ඔබට භාවනා කරන්න පුළුවන්. ඉගෙන ගන්න දරුවට පොත්පත් පාඩම් කරන ගමන් වැඩිහිටියන්ට ගේ දොර අතුපතු ගාන ගමන් කෑම ටික උයන පියන ගමන් පාරේ ගමනක් යනවා නම් ඒ යන ගමන් භාවනා කරන්න පුළුවන්. පින්නතුනි කොහොමද ඒක කරන්නේ? මා මුලින් කිව්වා වගේ භාවනාවේදී වැදගත් වෙන්නේ ඉරියව්ව නෙවෙයි අරමුණයි. භාවනා කියන වචනේ තේරුම විස්තර කරපු මේ මාතෘකා පාඨය තමයි මම මුලින් ප්‍රකාශ කළේ. භාවේති කුසලයේ ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතායාති භාවනා. යම් කිසි කුසල සිතුවිල්ලක් හිතේ ඇති කර ගන්නවද ඇති කරගත්ත කුසල සිතුවිල්ල නැවත නැවත වර්ධනය කරනවද එය ඇසුරු කරනවද ඒකටයි භාවනාව කිව්වේ. දැන් පින්නතුනි පාරේ යන කෙනෙකුට ඒ යන ගමන් එහෙනම් භාවනා කරන්න බැරිද? උයන ගෘහණියකට ගේ දොර මේ ගේ ඇතුලේ කුස්සිය උයන ගමන්
ඒ භාවනාව කරන්න බැරිද? පින්නතුනි, භාවනාවේදී වැදගත් වෙන්නේ අර මා මුලින් කිව්වා වගේ අරමුණු එක්තැන් කරගෙන යහපත්ව ඉදිරියට පවත්වාගෙන යාම. හැබැයි ඒ අරමුණ යහපත් වෙන්න ඕන. නරක අරමුණු කවදාවත් භාවනාවේදී කුසල ගණයට වැටෙන්නේ නැහැ. එතකොට මේ භාවනාව මොකටද අවශ්‍ය කරන්නේ? අපි දන්නවා පුජ්‍යලයන්ගේ රෝග වර්ග දෙකක් පිළිබඳව ධර්මයේ සඳහන් කරනවා. ඒ කායික රෝග සහ මානසික රෝග. මේ කායික රෝගවලට විවිධ ප්‍රතිකර්ම කරන්න පුළුවන් වෛද්‍යවරු ඉන්නවා. දැන් බලන්න අපේ ශරීර ඉන්ද්‍රියවලට ඇහැට කනට නාසයට වකුගඩුවට හෘද වස්තුවට එහෙම නැත්නම් ආමාශයට මොළයට ඔය විදිහට ගත්තාම ඒ ඉන්ද්‍රියන්ට වෙන වෙනම වෛද්‍යවරු ඉන්නවා. ඒ අංශවලට ප්‍රවීණ වෙච්ච. පින්නතුනි, මනසට ප්‍රතිකර්ම කරන්නත් වෛද්‍යවරු ඉන්නවා. නැතුව නෙමෙයි. නමුත් මේ ලෝකේ පහළ වෙච්ච මනසට ප්‍රතිකාර කරපු හොඳම වෛද්‍යවරයා ලෝතුරා බුදුහාමුදුරුවෝ. උන්වහන්සේ ඒකට දීපු හොඳම ප්‍රතිකාරය තමයි භාවනාව. පින්නතුනි, සිතෙන් තමයි මේ ලෝකයේ පුජ්‍යලයන්ගේ සියලු ක්‍රියාකාරීත්වයන් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ උපදිනකොට මිනිස්සෙක්ට මේ මිනිමරුවෙක් නැත්තම් මේ හොරෙක් මංකොල්ලකාරයෙක් කියලා ලේබල් කොතනකවත් නැහැ. මේ උපාසකෙක් නැත්තම් මේ සිල්වතෙක් මේ වික්ෂුවක් කියලා කොතනක හරි ඒත් ශරීරයේ ලේබල් නැහැ. පුංචි කිරි කැටි බිලින්දිය හැටියට කෙසෙල් ගොබ වගේ අත්පා අරගෙන මේ ලෝකෙට එන්නේ කවුරුත් එක විදිහටයි. එහෙනම් එක විදිහට උපදින පිරිස් අතර අර වගේ ප්‍රභේද ඇති වුණේ කොහොමද? සිත පදනම් කරගෙන. සිතෙන් සිතන දේවල් ක්‍රියාවට නගනකොට ඒවායේ තියෙන ලක්ෂණ ප්‍රභේද අනුව අපි අන්න චරිත වෙන් කරගන්නවා. එහෙනම් පින්නතුනි, සිතෙන් මෙහෙයවන ශරීරයක් අරගෙන ආපු අපි සිත යහපත්ව පාලනය කරගත්තොත් ශරීරය යහපත් විදියට පාලනය කර ගැනීම අපහසුවක් නෑ. ඒකට අත්‍යවශ්‍ය භාවනාවයි. සිත කියලා කියන්නේ නිතර එහෙ මෙහෙ දුවන චංචල දෙයක් කියලානේ චිත්ත වග්ගයේදී බුදුහාමුදුරෝ දේශනා කළේ. එක ක්ෂණයක් තුළ සාන්තුවරෙක් වගේ ඉන්න කෙනෙක් වුණත් මිනිමරුවෙක් වෙන්න බැරි කමක්, මිනිමරුවෙක් කරන්න බැරි කමක් නෑ ඔය හිතට. එහෙනම් හිත හදා ගැනීමයි වැදගත්ම වෙන්නේ. ඒ හිත හදා ගන්න තියෙන හොඳම ක්‍රමයයි අර භාවනාව. ඒ විතරක් නෙමෙයි, අද ලෝකේ මේ මිනිස්සු මේ රෝගවලට, මිනිස්යන්ට වැළඳෙන බොහෝ රෝගවලට හොඳම ප්‍රතිකර්මයක් හැටියටත් හඳුනාගෙන තියෙනවා භාවනාව. ලෝකේ බටහිර රටවල් වල පින්නතුනි අලුතින් ඉදිවන රෝහල් වල කොටසක් වෙන් කරනවා. ඒකට කියන්නේ මෙඩිටේෂන් ඒරියා නැත්තම් භාවනාංගණය. ඇයි ඒ? ලෝකේ සුලභම රෝග 4ක් දැන් හඳුනාගෙන තියෙනවා. අධික රුධිර පීඩනය, දියවැඩියාව, පිළිකාව, මානසික ආතතිය. මේ රෝගවලට ප්‍රතිකර්ම කරන්න ගියාම වෛද්‍යවරු එකපාරට එයට බෙහෙත් පෙති ගිල්ලවන්නේ ඒ රටවල් වල. එයයි මොකද කරන්නේ? ඒ අය යොමු කරනවා, ඒ රෝගීන් යොමු කරනවා භාවනාවට. ඇයි හේතුව? මේ වෙනකොට හඳුනාගෙන අවසానයි මිනිස් සිරුරට වැළඳෙන රෝගවලින් 80%කට මුල ගත නෙවෙයි හිත. හිත ලෙඩ වෙනකොට ගත ලෙඩ වෙනවා. අද නූතන වෛද්‍යවරු කියන කතාව ලෞතුරා බුදුහාඳුරෝ දේශනා කළේ පින්නතුනි මීට අවුරුදු 2565කට ඉස්සෙල්ලා.
පිරිත් පොතේ ගිරිමානන්ද සූත්‍රයේ නිකමට කියවලා බලන්න. මේ මිනිස්යාගේ හිසේ ඉඳලා දෙපතුල දක්වා ශරීර අංගවල ඇතිවන රෝග ගණනාවක් විස්තර කළා. ඒ විතරක් නෙවෙයි ඒ රෝග වැළඳෙන්න හේතු කාරණා ඒ සූත්‍රයේ පෙන්වුවා. ඒ පෙන්නනකොට වැඩිපුරම අවධානය යොමු වෙලා තියෙන්නේ හිත මුල් කරගෙන ඇතිවෙන රෝගකාරක තත්වයන් පිළිබඳ. දැන් ඔබ වුණත් අහලා ඇති වෛද්‍යවරු කියනවා නිතර කේන්ති ගන්න එපා ප්‍රෙෂර් නගිනවා කියලා. ඒ වචනේමයි මම කිව්වේ. ඕකට තමයි කියන්නේ අධික රුධිර පීඩනය. බලන්න කෙනෙක්ගේ හිතේ ආවේගයක් කේන්තියක් ඇති වුණාම මුළු ශරීරයම පුදුමාකාර වෙනස් වීමකට විපර්යාසයකට ලක් වෙනවා. ඇස් රතු වෙනවා, දෙක පුල් රළු වෙනවා, රතු වෙනවා. මූණ බලන්න අමාරුයි. ඒ විතරක් නෙවෙයි ඇඟේ ලේ ගමනාගමනය වේගවත් වෙනවා. සමහර වෙලාවට කියනවා නේද මට කොච්චර කේන්ති ගියාද කියනනම් මාව ගැහෙන්න ගත්ත කියලා. දැන් ඔබට පැහැදිලි නේද? හිත නිසා ගත කොච්චර වෙනස් වීමකට ව්‍යාකූලත්වයකටපත් වුණාද? ඒ කියන්නේ හිතේ ඇතිවෙච්ච ආවේගය ඍජුවම ශරීරයට බලපාලා. රුධිර ගමනය වේගවත් වෙනකොට සමහර විට දරා ගන්න බැරුව නහර පුපුරනවා. සදාකාලික අබ්බගාතය වෙනවා, එක්ක නැත්තම් මියදෙනවා. ඊළඟට තවත් කියමනක් ඔබ අහලා ඇති. වැඩි කේන්ති ගන්න එපා, ඉක්මනින් වයසට යයි කියනවා. ඇයි එහෙම කිව්වේ? නිතර කේන්ති ගන්න කෙනාගේ රුධිර ධාතුව අපිරිසිදු වෙනවා. අපිරිසිදු ලේ ගමන් කළාම ඉන්ද්‍රිය පද්ධතියේ වෙනස්කම් ඇති වෙනවා. වෙනස්කම් කිව්වේ දුබලතා. දැන් මම ඔබට උදාහරණයක් මෙහෙම කියන්න. ඔය වාහන දුවන්න ඉන්ධන ඕන. අපි කියන්නේ තෙල් කියලා. අපිරිසිදු ඉන්ධන වාහනයට යෙදුවොත් මොකද වෙන්නේ? ඉක්මනින් වාහනේ ලෙඩ ගන්නවා. ඒ වගේම තමයි පින්නතුනි. ලේ ධාතුව අපිරිසිදු වෙනකොට ඉක්මනින් ඒ පුජ්‍යලයා නොයෙක් රෝගවලට ලක් වෙනවා. රෝගවලට ලක් වෙන පුජ්‍යලයාගේ ශරීරයේ බාහිර පෙනුම වයසට වඩා වැඩි. ඒ කියන්නේ වයසයි කියලා අපි කියන්නේ එතකොට තමයි. එහෙනම් ඕව පැරැන්නු කිව්වේ කට කහනවට නැත්තම් කටටාවට නෙවෙයි. යථාර්ථයක් ඒ හැම වචනයක් තුළ සැඟවිලා තියෙනවා. අද බටහිර රටවල් වල රෝගවලට ඖෂධයක් බවට පත් කරගෙන තියෙනව භාවනාව. ඔය ඇමරිකාව වගේ රටවල් අද හිරගෙවල් භාවනා මධ්‍යස්ථාන කරමින් පවතිනවා. ඇයි හේතුව? වැරදි කරන අය නැවත සමාජගත කරන්න දඬුවම විතරක් ප්‍රමාණවත් මදි. ඒ අයගේ මානසික වෙනසක් අනිවාර්යෙන් ඇති කළ යුතුයි. ඒකට සුදුසුම බෞද්ධ භාවනාවයි කියලා ඕන් පිළි අරගෙන තියෙනවා. ඒ කියන්නේ පින්නතුනි හුඟක් විට අපේ රටවල් වලත් ඒ ලක්ෂණ තියෙනවා. වැරදි කරපු කෙනෙක් හිරගත වුණාම නිතරම සමාජයේ දිහා බලන්නේ ද්වේෂයෙන්. අන් අය පිළිබඳව ඊර්ෂ්‍යාවෙන්. ඇයි? ඒ නිදහස් ජීවිතේ Tamanට නෑ නේද කියලා. ඉච්ඡාබංගත්තේ වැඩි. සුළු වැරද්දකට අපරාධයකට හිරගත වෙච්ච කෙනෙක් මහා අපරාධකරුවන් බවට පත් වෙලා එළියට එන්න එක හේතුවක් ඕක. තව පාප මිත්‍ර සේවනයත් හේතුවක්. කොයි හැටි වුණත් ඒ ඇතිවන මානසික විපර්යාස සමනය කරගන්න භාවනාව ඊ타මත්ම වැදගත් කියලා තේරුම් අරගෙන තියෙන නිසායි ඒ හිරගෙවල් අද භාවනා මධ්‍යස්ථාන බවට පත් වෙමින් පවතින්නේ. ඒ විතරක් නෙවෙයි. ඇමරිකාවේ විශාල භාවනා මධ්‍යස්ථාන දැන් ඉදි වෙනවා.
පහුගිය කාලේ සමහරට මාධ්‍යවලත් ඔබ දකින්න ඇති ඇමරිකාවේ හිටපු රූපසුන්දරියක්. ඇය හොඳට ධනිය පිව්වා. රූපලාවන්‍යාගාර විශාල ප්‍රමාණයක් ඇයගේ රට පුරා තැන් වල තියෙනවා. ඒ නිසාම ඇය කෝටිපතිනියක් වුණා. ඇය ඉඩකඩම් ගත්තා. ලෝකෙ පුරා රවුම් ගැහුවා. අනන්ත සැප වින්දා. නමුත් අන්තිමේදී ඒ සැප වල තියෙන නිස්සාර බව, මුදලින් හොයන සතුට తాවකාලිකයි කියන බව තේරුම් අරගෙන සියල්ල අත්හැරලා පැවිදි වුණා. ලංකාවටත් ඇවිල්ලා ලංකාවේ කැලණි විශ්වවිද්‍යාලයේ බෞද්ධ දර්ශනය පිළිබඳව හොඳට ඉගෙනගෙන ඇය පැවිදි ජීවිතය හොඳට ගත කරනවා. ඇයට අයත් ඇමරිකාවේ කැලිෆෝනියා ප්‍රාන්තයේ තියෙන විශාල ඉඩම ඇය භාවනා මධ්‍යස්ථානයක් බවට පත් කළා. කුටි 200කට වැඩිය හැදුවා. ඒ කුටිවල සතියන්ත වෙනකොට වෙන් කරගෙන මාස ගානකුත් ඉදිරියට කවුද භාවනා කරන්නේ? ඒ රටවල් වල හිටපු මහා ධනකුවේරයෝ. අපි කියන්නේ කෝටිපතියෝ. සමහරට විවිධ වෘත්තිකයෝ, ව්‍යාපාරිකයෝ, ක්‍රීඩකයෝ, ගායකයෝ, ගායිකාවෝ. ඒ අය වේගයෙන් අද යොමු වෙලා භාවනාවට. බෞද්ධ නෙවෙයි. ආගමින් වෙනත් ආගමිකයෝ උනත් මේ බෞද්ධ භාවනාවේ වටිනාකම තේරුම් අරගෙන ලෝකයේ පුරා සල්ලි වලින් සැප විඳින්න දුවලා හති වැටුණු වුන් සැබෑ සතුට සැපේ තියෙන්නේ මෙතනයි කියලා භාවනාවට යොමු වෙලා. ඇමරිකාවේ හිටපු ජනාධිපතිවරයෙක් බිල් ක්ලින්ටන් මහත්මයා ඔහු ප්‍රකාශයක් කරනවා පහුගිය කාලේ මානසික සැනසෙල්ල සොයාගෙන මම බොහෝ දෙනා ළඟට ගියා. එහෙත් අවසානයේ නතර වුණේ බෞද්ධ භික්ෂුවක් ළඟයි. ඔහු දැන් භාවනාව ප්‍රගුණ කරනවා. දවසට පැය 3ක් භාවනාවට කාලය වෙන් කරගෙන. උදේට පැය 2යි රාත්‍රියට පැයයි. ඔහු කියනවා මම මොනතරම් කාර්ය බහුල වුණත් කන්න තියෙන වෙලාවෙන් මම අඩු කරනවා. ව්‍යායාම කරන වෙලාවෙන් අඩු කරනවා. යාළුවෙක් එක්ක විනෝද වෙන වෙලාවෙන් ඒත් අඩු කරනවා. හැබැයි භාවනාවට යොදවපු පැය 3න් එක තප්පරයක්වත් අඩු කරන්නේ නැහැ. පින්නතුනි, ඒ විදේශිකයෝ ආගමින් බෞද්ධ නොවුණු එහෙත් භාවනාවේ අගය දැනගෙන ඒ පැත්තට යොමු වෙච්ච හැටි. පින්නතුනි, අපිටත් භාවනාව අත්‍යවශ්‍යයි කියලා මා කිව්වේයි. මේ වැඩිහිටි අම්මලා තාත්තලාගෙන් ඇහුවොත් ලෝකයේ පවතින්නේ දියුණුවකද නැත්නම් නොදියුණු තැනකද කියලා දෙන්න වෙන උත්තරේ මොකද්ද? කෙනෙක් පාරට බැහැලා රවුමක් කැවිදිනකොට නම් දකින්නවා අමුතු දියුණුවක්. භෞතික අතින් විශාල ගොඩනැගිලි හැදිලා පුළුල් මංමාවත් ඒ විතරක් නෙමෙයි යාන වාහන ඒවා අතින් දියුණුව පෙනුනට ආධ්‍යාත්මය අතින් මිනිස්සෙන්නේ දිනුවකද නැත්තම් පරිහානියකද? ඔය අම්මලා තාත්තලා කතා කරනකොට කියන්නේ නැද්ද අපේ කාලේ ජීවිතේටවත් අහපු නැති දේවල් දැන් අහන්න වෙලා තියෙන්නේ? පින්නතුනි, ඇයි මේ? පුජ්‍යල චිත්තසංතානයේ ආවේගතා එන්න වැඩි වෙලා. වැඩිවීමට හේතු ගොඩයි. බලන්න පාරවල් වල යනකොට කී දෙනෙක් තනි තනිව කතා කර කර යනවද? ඉස්සර තිබිච්ච සුහද සිනාව ලෙන්ගතුකම මූණුවල අද නැහැ. මහා පුදුම අපි කියන විදිහට ලෝකයක් ඔළුවිඩ තියාගෙන වගේ හැඟුම්බරව කල්පනාකාරීව යන හැටි ඕන තරම් පේනවා. සැහැල්ලු බව මුහුණක පේන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි. බලන්න අපේ රටේ දවසකට සිදුවන ක්‍රියානතුරු ජීවිත විනාශය. පාර යන පදිකයොත් බොහෝ විට යන්නේ සිහියකින් කල්පනාවකින් නෙවෙයි.
වාහනේ එළවන රියදුරන් බලන්න පින්නතුනි තත්පර ගානක් නතර කරගෙන ඉන්න බැරුව අර මාර්ග සංඥා පූරු ළඟ අපි කියන්නේ කලර් ලයිට් කියලා. Taman පදවන වාහනේට කීසරයක් අතින් ගහනවද? ඊවට අත දික් කර නොසරුප් වචන කියලා බනින්නේ නැද්ද? සමහරට තමන්ගේ දරුවෝ ඉන්නව වාහනය ඇතුලේ මතක නැහැ. ඇතැම් විට බිරිඳ ඉන්නවා, අසල්වැසියෙක් ඉන්නවා මතක නැහැ. එච්චර ඕනේ නැහැ. පන්සලේ හාමුදුරුවෝ ඉන්නව ඒත් මතක නැහැ. නොසරුප් වචන කියා බයිනවා. ඒ තරම්ම ආවේගශීලී. ඇයි එහෙම ආවේගශීලී වුනේ? අපේ පරිහරණයට ලං කරගෙන තියෙන බොහෝ තාක්ෂණික උපකරණ දැන් හිත නිවන ඒව නෙවෙයි, හිත දවන ඒවා. හරි නින්දක් නැහැ. බලන්න ගෙවල් වල තරුණ දරුවෝ ගේ ඇතුළට කාමරයට වැදුනහම බිත්ති 4කට කොටු වෙච්ච වහගත්ත දොරක් තියෙන කාමරයක් ඇතුලේ ඔවුන්ගේ ලෝකවල තනි වෙනවා. ගෙදරින් බාහිර අවකාශයක්, අම්මා තාත්තා, සහෝදර සහෝදරියෝ, අනිත් ඉන්න ඥාති පිරිවර කිසි කෙනෙක් මතක නැහැ. ඒ අය එක්ක කිසිම ගනුදෙනුවක් සම්බන්ධයක් නැහැ. හැබැයි සයිබර් අවකාශය හරහා නොයෙක් ගනුදෙනු. දැන් මේ ගෙවල් වල අම්මලා තාත්තලා කියනෝ අපි කොච්චර ආදරෙන් කතා කළත් හාමුදුරනේ දරුවන්ට දරුවෝනේනි අපට ආදරෙන් කතා කරන්නේ. පින්නතුනි පහුගිය දවසක එක අම්ම කෙනෙක් කියනවා හාමුදුරනේ දුවගේ වයස අවුරුදු 16යි. පන්ති ගිහින් එන්න පරක්කු වුණා. මම ආදරෙන් ඇහුවා ඇයි දුවේ අද පරක්කු වුනේ? එක පාර්ට මගේ ඇඟට කඩාගෙන පැන්න බස් නැහැ ඉගිල්ලෙන්නද කියන්නේ කියලා ඇහුවා. මං එතනින් එහාට වචනයක් කියන්න ගියේ නෑ. කිව්වනම් ගහයි කියලා මට බය හිතුණා. තාත්තලා අම්මලා ආදරෙන් දරුවන්ට කතා කළාට දරුවන්ගේ හදවතේ ආදරණීය හැඟීම නැහැ. බලන්න අම්මලා උයලා මේසෙටත් බෙදලා කෑම එක දරුවට කන්න කිව්වහම දරුව ඒකටත් සැර දාන හැටි. සමහර තාත්තලා අම්මලා අපි එක්කම කියනවා. දරුවෝ අසනීපයක් වුණොත් අපි ළඟම ඉන්න ඕන. ඔළුව අත ගන්න ඕන, අතපය අත ගන්න ඕන, සාත්තු කරන්න ඕන. හැබැයි අපට ලෙඩක් දුකක් හැදිලා ලෙඩ ඇඳට වැටුනහම දොර රෙද්ද මෑත් කරලා කාමරේට එබිලා අහන්නේ නැහැ අම්මේ මොකද්ද අසනීපේ, තාත්තේ මොකද වුනේ කියලා. අසනීප වුණාම බෙහෙත් ටික බොන්න වතුර උගුර ගෙන්න ගන්න ගිරිය කැඩෙනකන් කෑ ගහන්න ඕන. දරුවෝ එන්නේ නැහැ. ඇයි හදවතේ තෙතමනිය, කාරුණිකත්වය අද බොහෝ දරුවන්ට නැහැ. ඔවුන් ගත කරන දිනචරියාව අරගෙන බලන්න. වෙලාවකට නිදන්නේ නැහැ. වෙලාවකට අවදි වෙන්නේ නැහැ. හරියට වෙලාවට මූණකට හොදන්නේ නැහැ. වෙලාවට කෑම බීම ටික ගන්නෙ නැහැ. වෙනස් වෙච්ච අමුතුම ජීවන රටාවක් නෙවෙයි අනුගමනය කරන්නේ. මේ ශරීරයට අත්‍යවශ්‍යම විවේකයේ සපයන වේලාව තමයි නිින්ද. ඒ කියන්නේ ගතටත් හිතටත් දෙකටම. දවස පුරා අපි විවිධ කටයුතු කරනකොට ටික ටික වැය වෙන ඉන්ද්‍රිය එහෙම නැත්නම් ශක්තිය නැවත ගොඩනගාගෙන ඒ ඉන්ද්‍රිය අලුත් වැඩියා කරගන්න සබාදහම දීපු මේ ආශිර්වාදාත්මකම අවස්ථාව තමයි නිින්ද. සාමාන්‍යයෙන් කියනවනේ පැය 8ක් නිරෝගී මිනිස්සෙකුට නිින්ද ඕන කියලා. ඒකේ කාලය වේලාව තමයි රාත්‍රී 9ත් උදෑසන 5ත් අතර කාලය. නමුත් ගෙවල් වල හොඳට බලන්න ඔබේ දුව පුතා තරුණ වයසේ රෑ 2-3 වෙනකන් එක්ක සෙල්ෆෝන් එක එක්ක නැත්තම් අර කම්පියුටරෙත් එක්ක ඒ දෙකම නැත්තම් රූපවාහිනියත් එක්ක ගනුදෙනු කර මේ ශරීරයටත් මනසටත් දෙකටම වද දෙන්නේ නැද්ද? සමහර වැඩිහිටි පිරිමි අය
මත් වතුර බෝතල් තියාගෙන කතා කර කර පැය ගණන් ඒ තැන්වල කල් මරන්නේ නැද්ද? පහුදා උදෑසන ඒ අය නෙමෙයිද අර පාරට බහින්නේ? යන අය යට වෙන එක අහන්න දෙයක්ද? අනතුරු වැඩි වෙනක අමුත්තක්ද? පින්නතුනි, ඒ විදියට මනස ඔද්දල් කරගෙන වෙනස් කරගෙන ගත කරන ජීවිතයේ යම් කිසි සැනසීමක් හිතට ඇති කරවන්න තියෙන එකම ක්‍රමවේදය මේ බෞද්ධ භාවනාව. ගොඩක් අයට ඊළඟට තියෙන ප්‍රශ්නය, භාවනා කරන්න ඕන, ඒත් අපි කරන්නේ මොන භාවනාවද? බොහෝ විට හිතනවා භාවනා කරන්නේ සසර කලකිරිච්ච අය, ජීවිතේ එපා වෙච්ච අය කියලා. නෑ. භාවනාව අවශ්‍ය ජීවිතේ එපා වීමට නෙවෙයි, ජීවත් වීමටයි. ඒක හොඳට තේරුම් ගන්න ඕන. නිවැරදිව සම්මා සතිය ඇති කරගෙන එදිනෙදා ගැටලු අභියෝග එනවනම් ඒවට මුහුණ දීමට මේ භාවනාව උපයෝගී කරගන්න. සම 40 කර්මස්ථානවල පින්නතුනි, ඔබ අහලා ඇති දන්න ජනප්‍රියම භාවනාවක් තමයි බුද්ධානුස්සතිය. මේ බුද්ධානුස්සතිය වඩන්නේ කොහොමද? කෙනෙක් සමහර විට කියයි අර බුදුගුණ 9 අරහං සම්මා සම්බුද්ධාදී මෙනෙහි කිරීමයි බුද්ධානුස්සතියදී කරන්නේ. ඔව්. එහෙමත් මේ භාවනාව කරන්න පුළුවන්. හැබැයි ඊටත් වඩා සරල ක්‍රමයකට මේ භාවනාව ඔබට උපයෝගී කරගන්න පුළුවන් ගෙදරදී. ඔය ගෙවල් වල තියෙනව නේද බුදු පිළිම? බොහෝ දෙනා ඔය බුදු පිළිම පාවිච්චි කරන්නේ මොකටද? මල් පහන් ටික පූජා කරන්න විතරයි. පින්නතුනි, බුද්ධානුස්සතිය වඩන්න අර බුදු පිළිමේ අගයට උපයෝගී කරගන්න පුළුවන්. සමහර විට ගෙවල් වල ওই වැඩිහිටියෝ එදිනෙදා ජීවිතේ ගත කරනකොට යම් යම් ප්‍රශ්න දෙන්න දෙමහල්ලු අතර ඇති වෙනවා. ඒ ඇති වෙච්ච වෙලාවට බලන්න එක්කෙනාට එක්කෙනා මූණ බලාගෙන ඉන්න ගියොත් ආවේග කේන්ති අඩු වෙනවද නැත්නම් වැඩි වෙනවද? වැඩි වෙනවා. මේ කියන්නේ කන්න වගේයි මූණ බලන්නේ දෙන්නද දෙකක් කියලා. ඒ වගේ වෙලාවට එක්කෙනෙක් මග ඇරලා ගිහිල්ලා ගෙදර තියෙන බුදු පිළිම දිහා ටික වෙලාවක් බලාගෙන ඉන්න. අර ආවේග කොහෙන් ගියාද කියලා නෑ. මේ දරුවෝ පාඩම් කරනකොට ඉගෙන ගන්න වයසේ බහුලම කියන වචනයක් තමයි කොච්චර පාඩම් කළත් මතක හිටින්නේ නෑ. ඔබට නොවරදින ක්‍රමයක් මා කියන්නම්. මේ පාඩම් කරන්න පොත අතට ගන්නට ඉස්සෙල්ලා ගෙදර තියෙන බුදු පිළිමේ දිහා ළඟට ගිහිල්ලා හොඳට ඇස්සරලා ඒ දිහා බලාගෙන ඉන්න ටික වේලාවක් බලාගෙන ඉඳලා හිත හිමෙහි කරන්නේ නැතුව ඇස් දෙක පියාගන්න. මසසට නොපෙනෙන බුදු පිළිමේ මනසින් පේන්න පටන් ගන්නවා. ඒ මතකයේ හිතේ තියාගෙන ගිහින් පොත අතට අරගෙන පාඩම් කරන්න. කවදාවත් වරදින්නේ නැහැ. ඔබ දන්නව ඉන්දියාවේ හිටපු ප්‍රකට අගමැතිවරයෙක් තමයි ජවහර්ලාල් නේරුතුමා. එතුමා වරක් ලංකාවට ආවා. ආවහම ඔහු කිව්වේ මට ඉස්සෙල්ලම යන්න ඕන අනුරාධපුරයට. ගමන් සැලසුම් වෙනස් කරලා ඔහු අනුරාධපුරයට එක්කගෙන ගියා. ඔහු අනුරාධපුරයේදී ඉස්සෙල්ලම ගියේ අර ඉන්දියාවෙන්ම ගෙනාපු ශ්‍රී මහා බෝධිය ළඟටවත් විශාලට පේන රුවන්මැලි සෑය ළඟටවත් නෙවෙයි. අබේගිරිය දකුණු පැත්තේ තියෙන සමාධි පිළිම ළඟට. ගිහිල්ලා එතුමා සමාධි පිළිම දිහා හොඳට බලාගෙන හිටියා ටික වේලාවක්. අන්තිමට දෙදෙන නමල පසඟ පිහිටුවලා 3 සැරයක් වැන්දා. වටවෙලා හිටිය මාධ්‍යවේදියෝ අහනවා ඔබතුමා හින්දු වක්තකේ ඇයි මේ බුදුහාමුදුරන්ට මෙච්චර ගෞරව කරන්නේ? ඔහු උත්තරයක් දුන්නා. මාව මානසික රෝගියෙක් නොකර ඉන්දියාවේ අගමැති කළේ මේ සමාධි පිළිමයයි.
මාධ්‍යවේදියෝ අහනවා මොකක්ද මේ කතාව? ඒ පාර කියනවා ඉංග්‍රීසි අධිරාජ්‍යවාදී අපේ රට වගේම ඒ ඉන්දියාවත් යටත් කරගෙන හිටියනේ. ඒ කාලේ ජාතික සටන වෙනුවෙන් ක්‍රියා කරපු නායකයෝ ගාන්ධිතුමා, නේරුතුමා, සුභාෂ් චන්ද්‍ර බෝස් මහත්මයා වගේ අය හිර කළා. හිර කළා නොඑක් මානසික වදදීම් කළා. නේරුතුමත් ඒ ගොඩේ හිටියේ. එතුමා කියනවා එහෙම මානසිකව වද දෙන වෙලාවල් වල නොඑක් ආවේග ආවා. හිර කුටිය කඩාගෙන යන්න හිතුණ සමහර වෙලාවට. සමහර වෙලාවට හිතුණ ඒ ආරක්ෂක සිබළුන්ට පහර දෙන්න. සමහර වෙලාවට ජීවිතේ නැති කරගන්නත් හිතුණා. ඒ හැම වෙලාවකම මකලේක දෙයයි. මගේ කුට්ටයට මම සංගවාගෙන තියාගෙන හිටියා මේ සමාධි පිළිමි පින්තූරයක්. ඒක අරගෙන ටික වේලාවක් ඒක දිහා බලාගෙන හිටියා. මගේ අර ආවේග කොහෙන් ගියාද කියලා නෑ. නිර්තුමා ලංකාවෙන් යනකොට අරන් ගියේ එකම දෙයයි. ඒ සමාධි පිළිමි අනුරුවක් විතරයි. Tamanගේ කාර්යාලයේ මේස උඩ තියාගෙන හැමදාම උදේට දවසේ කටයුතු ආරම්භ කරන්නට මත්තෙන් ටික වෙලාවක් අර පිළිමෙ දිහා බලාගෙන හිටියලු. රටේ යම් ගැටලු ප්‍රශ්න ඇති වෙලා මනසට වද දෙන අවස්ථාවල් වල එතුමා කළා කියන්නේ කාර්යාලයේ දොර වහලා අර බුදු පිළිමෙ දිහා ටික වෙලාවක් බලාගෙන හිටපු එක. පින්නතුනි, බුද්ධානුස්සතිය වඩන්නට gedara තියෙන බුදු පිළිමෙ උපයෝගී කරගන්න පුළුවන්. ඒ වගේම බුදු ගුණ ආදිය මෙනෙහි කිරීමෙන් හිතේ ශ්‍රද්ධාව ඇති වෙනවා වගේම හිතේ සංසුන්කම ඇති වෙනවා. ඒ නිසාම බුදු ගුණ භාවනාව වගේ එකක් දරුවන්ගේ ඉඳලා වැඩිහිටියෝ දක්වා සියලු දෙනාම එදිනෙදා ජීවිතේ ප්‍රායෝගිකව ප්‍රගුණ කිරීම ඊ타මත්ම වටිනවා. ඊළඟට අනිත් අතට බොහෝ දෙනාට ප්‍රශ්න තියෙන්නේ පින්නතුනි, මේ පරිසර සමාජයේ පරිසරය තුළ තියෙන සියලුම දේවල් තමාගේ කරගන්නට සිතුවිලි ඇති කර ගැනීම, අතෘප්තිකර භාවය, සැහැල්ලු සරල ජීවන රටාව අද අපෙන් හරි වේගෙන් ඈත් වෙලා තියෙනවා. සමහරු ඒ සරල බව මූණිච්චාවට දවසකට දෙකකට ඇති කරගන්න හදනවා. බලන්න ඔය සමාජ මාධ්‍ය ජාලාවලෙම හිටි ගමන් ඈත පැල්පතක් එහෙම අර ඉස්සර පැරණි ගෙයක් වෙල් යායක් අයිනේ නැත්තම් දොලක් ඇලක් අයිනේ තියෙන දැම්මහම කී දෙනෙක් කියනවද අනේ මේ වගේ තැනක ඉන්න නැත්නම් කියලා. නගරේ මහා දැවැන්ත මන්දිර හදාගෙන කොන්ක්‍රීට් වනාන්තර අතර ඉන්න ගොඩාක් දෙනා හිතනවා දවසකට හරි ගිහිල්ලා අර තැන්වල ඉන්න ඇත්තන් කොච්චර හොඳයිද. ඒකනේ පුංචි නිවාඩුවක් ආ හැටියේ පැනලා දුවන්නේ ඒ තැන් හොයාගෙන. හැබැයි ඒ කරන්නෙත් හිත රවටා ගැනීමක් කියන එක හුඟක් අයට වැටහෙන්නේ නැහැ. පින්නතුනි, සමස්ත සමාජය තුළ අතීතයේ තිබිච්ච ඒ සරල ගති පැවතුම් එකින් එක අපි ඈත් කරගෙන මහා සංකීර්ණ මේ ජීවන රටාවක් ගොඩනගාගෙන විඳින්න තියෙන මනුස්ස ජීවිතය විඳවන තැනට අරගෙන ඇවිදින් තියෙනවා. ඒ නිසා මේ සරල බව බාහිර ආටෝපයක් හැටියට ඇඟ තවරාගත යුතු එකක් නෙවෙයි. අපි සරල වෙන්න ඕන මනසිනුයි. මනස සරල කරගන්න පුජ්‍යලයට පුදුමාකාර ජීවිත සැනසෙල්ලක් ශාරීරිකව වගේම මානසිකවත් උරුම වෙනවා. ඒකට පෙන්නපු වටිනාම ක්‍රමවේදය බෞද්ධ භාවනාව. අන්න ඒ නිසාම වැඩිහිටියෝ, තරුණ පිරිස්, දරුවෝ භේදයක් නැතිව
දිනපතා උදෑසන අවදි වෙච්ච වෙලාවේ අඩුම තරමින් විනාඩි 10ක් 15ක්වත් අර සරල භාවනා ක්‍රමවේදයක් අනුගමනය කළොත් නිදි පැදුරෙදිම හරි ඔබේ මනසට ලොකු සැනසෙල්ලක් ලැබෙයි. විඳවන ජීවිත විඳින තත්ත්වයෙන් ඒ විඳවන තත්ත්වයෙන් අත්මිදලා විඳින තැනට ගෙනෙන්නට පුළුවන් වෙයි. එතකොට සමාජයේ සියද විනාසා ගැනීම වගේ දේවල් පිළිබඳ අහන ප්‍රවෘත්තිත් අඩු වෙයි. අපරාධත් අඩු වෙයි. එහෙමනම් පින්නතුනි අද ධර්ම දේශනාවේදී මා ඔබට බෞද්ධ භාවනා ක්‍රමවේදය ජීවිතයකට වැදගත් වෙන්නේ ඇයි කියන කාරණයයි මේ කෙටි කාලය තුල පැහැදිලි කළේ. ඒ තුලින් අපි ආධ්‍යාත්මික ජීවිතය පෝෂණය කරගත් සරල ගති පැවතුම් ඇති පිරිසක් බවට පත් වෙන්නට අදිෂ්ඨානය ඇති කරගනිමු. ඒ සඳහා සියලු දෙනාටම කායික ශක්තිය මානසික ධෛර්යය ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. මේ ධර්ම දේශනාවේ අද දින දායකත්වයේ දක්වන්නට යෙදුනා යක්කල කිරිකිත්ත මුල්ල නොම්බර 289 35/6 නිවසේ පදිංචි කුලාන් තමුදිත පෙරේරා සහ ලියෝමි සාවින්දි පෙරේරා කියන දූපුතුන් දෙපළ. දායකත්වයේ අරමුණු හැටියට කුලාන් තමුදිත පෙරේරා පුතුගේ මාර්තු 4 වන දිනට යෙදෙන 20 වන උපන්දිනයට ආශිර්වාද ලබා ගැනීම, ලියෝමි සාවින්දි පෙරේරා දියණියගේ අප්‍රේල් 27 දිනට යෙදෙන 23 වන උපන්දිනයට ආශිර්වාද ලබා ගැනීම, එවැගේම කුලාන් පුතුගේ හා ලියෝමි දියණියගේ විදේශගතව සිටින අනිල් ආනන්ද පෙරේරා පියාණන්ට ආශිර්වාද කිරීම, සුජීවත්ව සිටින විතාන ලොකු තාත්තා සහ ජයනිත්ති ලොකු අම්මා දයා පද්මිනී නැන්දාට ආශිර්වාද කිරීම, 80 වන උපන්දිනය සමරන YM පේමවති ආච්චි, PG පේමවති ආච්චි, K සිරියාවති ආච්චි, E වන්නිආරච්චි සීයා, පියසේන කළුආරච්චි සීයා 90 වන උපන්දිනය සමරන WM කොයින් මැණිකේ ආච්චි ඇතුළු ඥාතීන්ට ආශිර්වාද කිරීම, මීට වසර 5කට පෙර මිය පරලොව ගිය සුගතදාස සීයාට පින්දීම, එවැගේම KW රත්නසේන සීයා, OMRE පෙරේරා සීයා, මීට වසර 5කට පෙර මිය ගිය සුගතදාස රාජමුනි සීයා ඇතුළු මියගිය ඥාතීන්ට පින්දීම, එවැගේම KW රත්නසේන සීයා, OMRE පෙරේරා සීයා, OMS පෙරේරා ආච්චි, YM සීලවති ආච්චි ඇතුළු සිළු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම, දේශකයාණන් වහන්සේට දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම, ධර්ම ශ්‍රවණය කළ සිළු දෙනාටත් පවුලේ සිළු දෙනාටත් දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම වගේම ඊතා ඉක්මන් භවයකදී උතුම් වූ නිවනේ සැනසීම ලැබේවායි ප්‍රාර්ථනා කිරීම කියන යහපත් උදාර ප්‍රාර්ථනා පෙරදරි කරගෙනයි මෙම ධර්ම දේශනාව සඳහා දායකත්වයේ දක්වන්නට යෙදුනේ. එහෙමනම් නම් සඳහන් කළ දායකත්වයේ දැක් වූ පින්වත් සියලු දෙනාගේම අරමුණු සඵල වේවා. උපන්දින සමරන ඒ දූපුතුන් දෙපළටත් ඒ වගේම මව්පිය ඥාති හිතවතුන් සියලු දෙනාටමත් නිරෝගී සුව චිරජීවනය ලැබේවා. මියගිය ඥාතීන්ටත් දෙවියන්ටත් පින් අනුමෝදන් වේවා. හැමෝටම උතුම් නිවනේ සැනසීමට මේ පින ඒකාන්ත කුසලයක්ම වේවා කියලා සාදු කියමු. සාදු සාදු සාදු. දෙවියන්ට පින් දෙමු. ආකාසට්ටහා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං
ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු දේශනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු තං සදා. සාදු සාදු සාදු. සුපින්නතුනි, අද උතුම් වූ ධර්මානුශාසනාව සිදු කළ ගෞරවනීය දේශකයන්න් වහන්සේ බොරලස්ගමුව කටුවාවල පරම ධම්ම විශුද්ධාරාමාධිකාරී පැපිලියාන සුනිත්‍රා දේවි පිරිවනේ නියෝජ්‍ය පරිවේනාධිපති ශාස්ත්‍රපති පූජනීය ගොම්බත්තල දමිත ස්වාමීන්ද්‍රයන් වහන්සේ. අප හැම දෙනා සාදු නතක් දෙමින් උන්වහන්සේට නිදුක් නිරෝගී සුව චිරජීවනය ප්‍රාර්ථනා කර සිටිමු. සාදු සාදු සාදු. එමෙන්ම පින්නතුනි, අද ධර්මානුශාසනාවේ පූර්ණ දායකත්වයෙන් කටයුතු කළේ යක්කල කිරිකිත්ත මුල්ල අංක 289 35 පදිංචි කුලාන් තමුදිත්ත පෙරේරා සහ ලියෝමි ශාවින්දි පෙරේරා ඇතුළු පවුලේ සිළු දෙනා. ඒ සිළු දෙනාගෙත් බලාපොරොත්තු සියල්ලම යහපත් ආකාර නිෂ්ඨ වේවායි අපි ප්‍රාර්ථනා කර සිටිමු. සාදු සාදු සාදු. ඔබට පුළුවන් ජාතික වන්දලේ මෙවැනි ධර්මානුශාසනාවක දායකත්වය ලබා ගන්නට. එසේනම් 0112 69 71 40 ඔස්සේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ආගමික අංශය මතන් ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.